ආයිබෝන් හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම හම්බ වෙන්න ආවා අලුත් පාඩමක් අරන්. ඉතින් මේ පාඩමෙන් ඔයගොල්ලන්ට අලුත් වචන දෙකක් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම අලුත් වාක්‍ය තුනක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් වචන දෙකකට සීමා වෙන්නෙත් නෑ. ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. right. ඉතින් මුලින්ම කියන්න ඕනේ අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මගේ මුල්ම පාඩමේ ඉඳන් පිළිවෙලට බලන් එන්න. එතකොට තමයි මේක හරියටම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. අනිත් ප්‍රධානම දේ මේ මොනවා ඉගෙනුවත් අපි වැඩක් වෙන්නේ නැහැ. තමන් කට ඇරලා මේවා ප්‍රැක්ටිස් කරන්නේ නැත්තම් පුරුදු වෙන්නේ නැත්තම්. තේරුණාද? ඒකයි මම හැමදාම කියන්නේ මේවා පොත්වල ලියාගෙන පුළුවන් විදියට වැරදි මේවා ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තරම් මේ broken english method එක පාවිච්චි කරන්න. හරි. ඉතින් broken english method එක කියන්නේ මේ broken විදියට කතා කරන්න. මේ හරිම english නෙමෙයි. Tamanට හිතෙන වචන දදා කතා කරන්න. එතකොට තමයි මේව පුරුදු වෙලා දවසක හොඳට english කතා කරන්න පුළුවන්. ඉතින් මේ broken english method එක හරියට පාවිච්චි කරන්න තේරෙන්නේ නැත්නම් මගේ videos තියෙනවා. ඉතින් මේ videos බලලා ඒක තේරුම් ගන්න. ඉතින් මම description එකෙත් මේ videos ටික දාන්නම්. ඒවා බලන්න කොහොමද broken english පාවිච්චි කරලා Tamanට කැමති දෙයක් කැමති විදියට ඉංග්‍රීසියෙන් කතා කරන්න කියන එක. right? Tamanගේ මේ ඇඟ ඇතුළේ ගොඩාක් english වචන තියෙනවා. Taman දන්නෙත් නැති වුණාට ගොඩාක් දේවල් තියෙනවා. Tamanට බය තියෙන්නේ. බය සැකය තමයි තියෙන්නේ. මේවා වරදීද? කට්ටිය hina වේද? ඔන්න ඔය වගේ ලොකු දේවල් ටික ඔළුවේ තියෙනවා. ওই දේවල් නිදහස් කරගන්න. මේක අපේ භාෂාවක් නෙමෙයි. නේ? ඉතින් පුළුවන් විදියට මේවා කතා කරන්න. කතා කරලා ඔයාලට දවසක මේවා හොඳට හදාගන්න පුළුවන්. මේවා දවසින් දෙකකින් හදාගන්න පුළුවන් දේවල් නෙමෙයි. මාසෙන් දෙකකින් ඒව කරන්න බෑ. හරි? මේක දිගටම හොඳට ප්‍රැක්ටිස් කරොත් තමන්ට දවසක මේ භාෂාව හොඳට හසුරවන්න පුළුවන්. තමන්ට ෆ්ලුවන්ට් වෙන්න පුළුවන්. තේරුණාද? හරි. ওই දේවල් ටික මතක තියාගන්න. එහෙනම් වැඩි කතාවක් ඕනේ නැහැ. අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන මේ වචන ටික බලන්න. වචන දෙකයි තියෙන්නේ. ඉතින් එක වචනයක් තමයි sovereignty කියන එක. අනිත් එක තමයි මේ commit කියන වචනය. හරි. ඉතින් ඔන්න ඔය දෙක මම වාක්‍ය තුනකින් උගන්වනවා. ඉතින් මේව ඉගෙනුවාම හොඳට මේව ලියාගෙන ප්‍රැක්ටිස් කරන්න. බලමු පළවෙනි වාක්‍ය මොකක්ද කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ the former president. The former president. Former කියන්නේ හිටපු. මීට කලිනුත් මම මේ වගේ වචනයක් උගන්වලා තියෙනවා. හිටපු x කියලා කියනත් පුළුවන් නේ. ex, right? The former president says. හිටපු ජනාධිපති කියනවලු that ඔන්න වාක්‍ය සම්බන්ධ වෙලා තියෙන්නේ he is ready. එයා සූදානම්ලු. මේ හිටපු ජනාධිපති කියනවා එයා සූදානම්ලු. මොකටද? He is ready to support. එයා සූදානම්ලු උදව් කරන්න, help කරන්න, support කරන්න, assist කරන්න. ඔන්න වචන ඉගෙන ගන්න. assist කරනවා කියන්නේ සහාය දෙනවා කියන අදහස. support කරනවා. ඒ වගේම help කරනවා. ඉතින් ඔහොම කියන්න පුළුවන්. ready to support. මොකටද මේ support කරන්නේ? The 22nd amendment. amendment කියන සංශෝධනයට. හරි 22nd 22 වෙනි සංශෝධනයට සහාය දක්වන්න සූදානම්ලු. කවුද කියන්නේ? හිටපු ජනාධිපති. හැබැයි මේකේ කොන්දේසියක් තියෙනවා. මේ if කියන එකෙන් දාලා තියෙන එක හරි. if උනොත් මොකක් වුණොත්ද? if the people's sovereignty ජනතා පරමාධිපත්‍ය sovereignty ඉගෙන ගන්න වචනේ තියෙනවා. මොකද්ද පරමාධිපත්‍ය කියන එක? if the people's sovereignty මිනිස්සුන්ගේ ඒ කියන්නේ ජනතාවගේ පරමාධිපත්‍ය is strengthened කරනවා කියන ශක්තිමත් කරනවා කියන අදහස. Is strengthened. If the people's sovereignty is strengthened through it. කියන්නේ ඒ හරහා ජනතාවගේ පරමාධිපත්‍ය ශක්තිමත් වෙනවා. මේ බලය ශක්තිමත් වෙනවා නම් එයා සූදානම්ලු එයාගේ සහයෝගය දෙන්න. මොකටද? 22nd amendment 22 වෙනි සංශෝධනයට. අන්න ඒකට සහාය දෙන්න එයා සූදානම්ලු. බලන්න ආපහු එක සැරයක්. The former president says that he is ready to support the 22nd amendment if the people's sovereignty is strengthened through it. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බ ලස්සන වචන මොනවද? මේ sovereignty කියන වචන විතරක් නෙමෙයි strengthen කරනවා. හරිද? ශක්තිමත් කරනවා කියන අදහසනේ. strengthen through කියන්නේ හරහා through it ඒ හරහා. හරි මේ if කියන එකක් දාලා තිනවනේ. if the people's sovereignty if කියලා දාලා තමයි මේකෙන් අඟවල තියෙන්නේ. මෙහෙම වුණොත් විතරයි කියන එක තමයි එයා සහාය දෙන්නේ. ඒ කියන්නේ මෙහෙම වුණොත් විතර මෙයා සහාය දෙනවලු. he is ready to help, he is ready to support, he is ready to assist. ඔන්නම කියන්න පුළුවන්. he is ready to support the 22nd amendment if the people's sovereignty is strengthened through it. මම හිතනවා ඔය වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති. ඉතින් ඔය වාක්‍යෙ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කොහොමද ලස්සන්ට මෙහෙම අදහසක් ප්‍රකාශ කරන්නේ. මේ amendment ඔය වචනේ දැනගත්තා. through කියන එක ඊට පස්සේ sovereignty strengthen කොච්චර වචන ප්‍රමාණයක් ඉගෙන ගත්තද නේ?
ඔබ දාලා broken විදිහට හරි practice කරන්න. තේරුණාද? බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. ඉතින් මම දෙවෙනිට උගන්වන්නේ මේ commit කියන වචනේ. දෙවෙනි වාක්‍යෙනුයි තුන්වෙනි වාක්‍යෙනුයි දෙකෙන් මම මේ commit කියන වචනේ තමයි උගන්වන්න යන්නේ. බලමු මොකක්ද මේ commit කියන්නේ? කොහොමද මේ commit කියන වචනේ දාලා වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. බලමු. A suspect has been arrested. ඔන්න passive voice එක. A suspect සැකකරුවෙක් has been arrested. අත්තරමුට රන් තියෙනවා. A suspect has been arrested. සැකකරුවෙක් අත්තරමුට අරන් තියෙනවා in connection with a double murder. double murder ද්විත්ව ඝාතනයක් සම්බන්ධයෙන්. In connection with a double murder. ඒ කියන්නේ ද්විත්ව ඝාතනයක්. ඒ කියන්නේ ඝාතන දෙකක් සම්බන්ධයෙන් in connection with a double murder. A suspect has been arrested in connection with a double murder in කෙකටියාපුර ප්‍රදේශයේ ද්විත්ව ඝාතනයක් සම්බන්ධයෙන් සැකකරුවෙකු අත්අඩංගුවට රන් තියෙනවා. සැකකරුවෙක් අත්අඩංගුවට ගත්තා. කොහොමද කියන්නේ? A suspect was arrested. ඔන්නම කියන්න පුළුවන්. A suspect has been arrested in connection with the double murder in කෙකටියාපුර. ඕක තේරුණා. හරි. 2 T56 firearms. කියන්නේ T56 ගිනිඅවි දෙකක්. 2 T56 firearms ගිනිඅවි firearms had been used. use කරලා තිබ්බලු. කියන්නේ use කරලා තිබ්බලු T56 ඒ කියන්නේ T56 ගිනිඅවි දෙකක් use කරලා තිබ්බලු used to commit the crime. crime කියන්නේ අපරාධය commit කරනවා කියන්නේ සිදු කරනවා කියන එක. to commit the crime. ඔන්න ඔහොම තමයි commit කියන වචනේ පාවිච්චි කරනවා. මේ සිදු කරනවා කියන අදහස. to commit the crime. crime එක සිදු කරන්න. to commit the crime. මේ අපරාධය සිදු කරන්න මොනවද ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙන්නේ? 2 T56 firearms had been used to commit the crime. මේ commit කියන වචනේ ඉගෙන ගන්න. commit කියන්නේ සිදු කරනවා කියන අදහස. commit the crime. ඒ කියන්නේ මේ crime එක වගේ දෙයක් සිදු කරනවා කියන එක. හරි. A suspect has been arrested in connection with a double murder in Kekatiyapura. ඒ වාක්‍යය එතනින් ඉවරයි. 2 T56 firearms had been used to commit the crime. හරි. ඔන්න ඔක ඉගෙන ගන්න තිබෙන්නේ මේ commit කියන වචනේ විතරක් නෙමෙයි. crime, commit, ඊට පස්සේ තියෙනවා firearms. තව තිබ්බා double murder. ඊට පස්සේ තියෙනවා in connection with. මීට කලින් මේව උගන්වලා තියෙනවා. හරි. ඊට පස්සේ තව තිබ්බා suspect කියන එක දන්නවා, murder කියන එක දන්නවා. හරි. arrest කරනවා කියන එක දන්නවා. ඉතින් ඔන්න ඔය විදියට ඔය ඉගෙනගත්ත වචනත් දැන් මතක් කරගන්න. අමතක වුණොත් දැන් මතක් කරගෙන මේව ප්‍රැක්ටිස් කරන්න. මේ වාක්‍යයක් කාට හරි කියන්න. කවුරුත් නැත්තම් තනියෙන් හරි ප්‍රැක්ටිස් කරන්න. ඉංග්‍රීසි කතා කරන්න තනියම කාමරයකට ගිහලා තනියෙන් හයියෙන් හැබැයි හැබැයි මේ ගොඩාක් කට්ටිය කරන දෙයක් තමයි ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරනකොට මේ හිතෙන් කරන හැමදාම කියනවා ඒක. එහෙම කළා වැඩක් නැහැ. කවුරුත් එහෙම කරන්න එපා. විශේෂයෙන්ම ඔය මුල ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කට්ටිය. අපි කිව්වොත් දරුවන්ට හැමතිස්සෙම අවවාද කරන්න මේ ඉංග්‍රීසි කින්දේ කටින් එළියට දාන්න. හිත ඇතුලේ තියාගෙන මොමුණ ඉන්න එපා. හරි මේ කට හොඳට ඕපන් කරන්න. හොඳ කට සද්දෙන් මේවා කියන්න ඕනි. කාමරේ ඉඳන් හයියෙන් කෑ ගහලම ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි මේ වචන හොඳට උච්චාරණය කරන්න පුළුවන් වෙන්නේ. නැතුව මේ හිත ඇතුලේ තියාගෙන කොච්චර ප්‍රැක්ටිස් කරත් වැඩක් නැහැ. ඉතින් ගොඩාක් මේ මගේ වීඩියෝස් බලන කට්ටිය මට කෝල් කරාම කියන එකක් තමයි අපි ප්‍රැක්ටිස් කරනවා. මම අහන ප්‍රැක්ටිස් කරන්නේ කොහොමද? නෑ මේ නිකන් ඉන්න වෙලාවට නිකන් කල්පනා කරනවා හිතෙන් අපි ප්‍රැක්ටිස් කරන. එහෙම වැඩක් නැහැ. කරන්න ඕනේ මොකද්ද? පුළුවන් තරම් කට ඇරලා මේව ප්‍රැක්ටිස් කරන්න. එහෙම කරොත් Tamanට දවසක හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. වැරදි හරි කතා කරන්න පුළුවන්. නැතුව මේ හිත ඇතුලෙන් ප්‍රැක්ටිස් කරනගෙන කවදාවත් ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ. ඒක ඒගොල්ලන්ට හීනයක් විතරයි. ඒකින්ද කට අරින්න. මේ මම කතා කරන්නේ සද්දෙන්. අන්නේ විදිහට ඕගොල්ලොත් කට ඇරලා පුළුවන් තරම් ඉංග්‍රීසි කතා කරන්න broken විදියට හරි. තේරුණාද? හරි. අපි බලමු එහෙනම් තුන්වෙනි එක. තුන්වෙනි වාක්‍යෙත් මේ commit කියන වචනේ තමයි මම කියලා දෙන්න යන්නේ. මේ commit කියන වචනේ දාලා කොහොමද තව වාක්‍යයක් හදන්නේ කියන එක බලමු. 5 people suspected to be involved in the murder of a father-son duo in Panadura area have been arrested 20 years after the crime was committed. ඔන්න commit කියන වචනේ ආපහු තියෙනවා. ඒකයි මම මේ වාක්‍යයත් පාවිච්චි කරේ බලමු. 5 people suspected to be involved in the murder of a father-son duo in Panadura. ඒ කියන්නේ මේ පානදුරේදී ඒ කියන්නේ තාත්තවයි පුතාවයි ඒ කියන්නේ මේ දෙන්නව. හරිද? ඒ කියන්නේ ඝාතනය කළා තියෙනවා. අන්න ඒකට සම්බන්ධ ඒකට සැක කෙරෙන 5 people suspected to be involved. ඒ කියන්නේ මේකට සැකයි කියලා හිතන මිනිස්සු 5 දෙනෙක්ව අත්අඩංගුවට අරන් තියෙනවලු. ඉතින් ඔන්න ඕක තමයි ඉතින් මේක තව ඉගෙන ගන්න දෙයක් තියෙනවා මේ duo කියන්නේ. දෙන්න කියන අදහස. father son duo. හරි ඉගෙන ගන්න. 5 people suspected to be involved. involved වෙලා තියෙනවා කියන්නේ මේ සම්බන්ධ වෙලා තියෙනවා කියන අදහස. 5 people suspected to be involved in the murder of a father son duo in Panadura. ඒ
ඒ කියන්නේ තාත්තවයි පුතාවයි මේ දෙපළව ඒ කියන්නේ මේ දෙන්නම ඝාතනය කරපු සිද්ධියට සම්බන්ධ සැකයි කියලා හිතන මිනිස්සු 5 දෙනෙක්ව අත්අඩංගුවට අරන් තිනවා. මේක වෙලා තියෙන්නේ මේ පානදුරේ. හරි? ඔන්න ඕකයි. have been arrested. ඉතින් ඒ වගේම ඊට පස්සේ තියෙනවා 20 years after අවුරුදු 20කට පස්සේ 20 years after ඔන්න passive voice එක the crime was committed 20 years after the crime was committed ඒකේ තේරුම තමයි මේ අපරාධය සිදු වෙලා වසර 20කට පස්සේ තමයි මිනිස්සු 5 දෙනෙක් සැකපිට අත්අඩංගුවට අරන් තියෙන්නේ මොනව සම්බන්ධයෙන්ද මේ තාත්තවයි පුතාවයි ඒ දෙපළව ඝාතනය කරපු එක සම්බන්ධයෙන් කොහෙද පාන දුර හරිද මෙන්න මේක ඉගෙන ගන්න තියෙන වචනේ තමයි කොහොමද මේ commit කියන වචනේ පාවිච්චි කරන්න කියලා කල්නොත් මම කියලා දුන්නා දැන් මෙතන තියෙනවා after the crime was committed දැන් මේ බලන්න 20 years after the crime was committed after the crime was committed after පස්සේ the crime was committed crime එක අපරාධය was committed commit උනාට පස්සේ කියන අදහස ඒ කියන්නේ සිදු කරාට පස්සේ 20 years after the crime was committed දැන් මොකක්ද ඔකේ සරලම තේරුම crime එක සිදු කරලා අවුරුදු 20කට පස්සේ 20 years after the crime was committed ඉතින් මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා මම සිංහල තේරුම් මේවල ඩිස්ප්ලේ එකේ දාන්නෙත් නැහැ තමන්ම තේරුම් අරන් මේව ලියා ගන්න ඕනේ තේරුණාද ඉතින් දැන්ටත් මම මේවල සිංහල තේරුම කියලාත් ඉවරයි නමුත් ඕගොල්ලොත් ඒව ගලපලා හරියට ලියා ගන්න එහෙම කළොත් තමන්ට දුර ගමනක් යන්න පුළුවන් නැත්නම් හැම දෙයක්ම දෙනකම් බලන් ඉන්න එපා කවුරුත් හරි ගොඩක් වෙලාවට අපිට වරදින හේතුව තමයි ඔන්න ඕක ගොඩක් වෙලාවට අපි දෙනකම් බලන් ඉන්නවා අනේ මේකක්ද හැබැයි කොච්චර දුන්නත් වැඩක් වෙන්නේ තමන් මේක ඔලුවට දාගන්නේ නැත්තම් ඉතින් මම කලින් කිව්වා කොහොමද මේව ප්‍රැක්ටිස් කරන්න ඕනේ ඒ වගේම මේවා සාර්ථක කරගන්න නම් මොනවද කරන්න ඕනේ හැම දෙයක්ම මම පොඩි දෙයක් කියන්නේ මේ broken english කියන්නේ මොකද්ද කියලා ආපහු එක සැරයක් දන්නේ නැති කට්ටියට මගේ පරණ වීඩියෝස් බලපු නැති කට්ටියට broken english කියන්නේ ඔයාට හරියට english කතා කරන්න බැරි හින්දානේ මේව බලන්නේ වීඩියෝස් බලන්නේ නේ english වර්ධනය කරගන්න හැමෝටම පුළුවන් කරගන්න නමුත් බැරි හින්දානේ බලන්නේ ඉතින් බැරි නම් බැරි විදියට හරි අපි english කතා කරන්න ඕනේ නැතුව සිංහලම කතා කරලා වැඩක් නැහැ හරි අන්න ඒකයි මම කියන්නේ පුළුවන් තරම් english බැරි විදියට කතා කරන්න කැඩිච්ච english වලින් කතා කරන්න දැන් ඔයගොල්ලන්ට වාක්‍යයක් හදන්න තේරෙන්නේ නැත්තම් මේ වචන දෙකෙන් තුනෙන් Tamanට ඕන අදහස පිට කරන්න මේවට grammar-වත් මුකුත් අදාළ වෙන්නේ නැහැ හරි මම දාන්නම් description එකේ ඒ broken english විදියට කොහොමද ඕන දෙයක් කතා කරන්නේ english වලින් ඕන දෙයක් කියන්නේ කොහොමද broken english පාවිච්චි කරලා ඒව බලලා ඒව ඔළුවට දාගන්න. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ මගේ නංගිගේ Real Start Kids YouTube channel එක තියෙනවා. ඒ YouTube channel එක පාවිච්චි කරලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් english කතනේ හදවන්න පුළුවන්. තමන්ගේ පුංචි දුවට පුතාට විතරක් නෙමෙයි තමන්ට උනත් ඕනම වැඩිහිටි කෙනෙක්ට උනත් ඕනම කෙනෙක්ට මේ YouTube channel එක පාවිච්චි කරලා ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න පුළුවන්. හැබැයි විශේෂයෙන් මේක හදලා තියෙන්නේ පුංචි දරුවන්ට. ඉතින් ඒ ගැනත් මතක් කරනවා. එහෙනම් ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.